අප්පච්චි අප්පච්චි එහෙම ගාම් ප්‍රෙෂර් දාගන්නේ මෙන්න මේ මිනිස්සු කියන දේවල් අහලා. දැන්වත් මං කියන දේ අහලා අර අපේ කැම්පස් එක ළඟ තියෙන තිලක්ම එකට යන්නකෝ. ආරච්චි මහත්තයා වගේ අමාරුවේ වැටෙන්නේ නැතුව ඔයත් අදම එන්න තිලක්ම එකට. ගෙදර කාමරේට කුස්සියට සාලෙට විතරක් නෙවෙයි හැම තැනකටම ගැලපෙන ඕනම දෙයක් හිතා ගන්නවත් බැරි මිලකට විශ්වාසයෙන් මිලදී ගන්න නම් ඔයා අදම එන්න ඕනේ තිලක්ම එකට. මේ අවුරුදු කාලේ හිතා ගන්න බැරි ඩිස්කවුන්ට්ස් ගොඩක් එක්ක ඔයාට ඇති තරම් ෂොපින් කරන්න පුළුවන්. ඒ විතරක්ද? ආරච්චි මහත්තයාගේ රෙකමෙන්ඩේෂන් එකත් තිලක්ම එකට තමයි ආයුබෝවන්. අයියෝ මම තිලක්මය ගැන දැනගෙන හිටියේ නෑ ආයුබෝවන්. නැත්තම් ඔබ වහන්සේව මං ඒ වගේ තැනකට එක්කන් නොයා ඉන්නවද? කට කට කට. මගේ ආරච්චි ඉතින් දක්ෂයානේ. අවුරුදු කාලෙට විතරක් නෙමෙයි මුළු අවුරුද්දම අලුත් කරන් බඩුත් අරන් ඇවිත් තියෙන්නේ. අවුරුද්දම අලුත් කරන තිලක්මා.